ඉතින් මොකද්ද මේ chat GPT කියන්නේ? ඉතින් මේක මේ වෙද්දි ගොඩක් දෙනෙක් කතා බහට ලක් වෙන ටොපික් එකක්, කතා බහට ලක් වෙන මාතෘකාවක් වෙලා තියෙනවා. ඉතින් මෑතකදී මම මේ වීඩියෝ කරන සති දෙක තුනකට කලින් හඳුන්වලා දුන්නු chat GPT කියන ඔන්ලයින් AI එක. එහෙම නැත්නම් AI tool එක, එහෙම නැත්නම් chatbot එක. ඉතින් මේ හරහා මේ වෙද්දි ගොඩක් දෙනෙක් ලොකු වැඩ ප්‍රමාණයක් කරගන්නවා. හැබැයි ලංකාවේ තාම මම හිතන ගොඩක් දෙනෙක් මේකට දැනුවත් නැහැ. හැබැයි ChatGPT කියන්නේ මේක හරියට යූස් කරොත් එහෙම ඔයාට ලොකු වැඩක් කරගන්න පුළුවන් ඔන්ලයින් AI tool එකක්. මේක තියෙන ප්‍රධානම වාසිය ගැන කතා කරොත් එහෙම මේකෙදි ඔයාට නොයෙකුත් විදිහේ වැඩ කරගන්න හැකියාව තියෙනවා. උදාහරණයක් විදිහට ඔය මොන ෆීල්ඩ් එකේ වුණත් ඔයාට මේකෙන් ගන්න වැඩක් තියෙන අනිවාර්යයෙන්ම. උදාහරණයක් විදිහට ඔයා සෝෂල් මීඩියා ෆීල්ඩ් එකේ ඩිජිටල් මාකටිං ෆීල්ඩ් එකේ ඉන්න කෙනෙක් නම් ඔයාට ඇඩ් කොපීස් ලියා ගන්න, ඒතර සෝෂල් මීඩියා අයිඩියාස් ගන්න මේ වගේ දේවල්ට මේක යූස් කරන්න පුළුවන්. මම මේ කතා කරන හැම පොයින්ට් එකම වීඩියෝ එක අන්තිමේදී මගේ ස්ක්‍රීන් එකට ගිහිල්ලා ලැප්ටොප් එකේ පෙන්නනවා. ඉතින් එතකම වීඩියෝ එක බලන්න ඉවරකම් බලන්න. ඒතර ඔයාට සම්පූර්ණ අයිඩියා එකක් මේ ChatGPT කියන්නේ මොකක්ද කියලා ගන්න පුළුවන්. අයිත් වීඩියෝ බලන්න අවශ්‍ය එකක් නැහැ. ChatGPT කියන දැනගන්න. ඉතින් මේක අර ChatGPT ගැන දන්න කට්ටිය නෙවෙයි, නොදන්න ඔඩියන්ස් එක තමයි මේ වීඩියෝ කරන්නේ. නිසා සරලව කියනවා මොකද්ද මේ ChatGPT කියන්නේ කියලා. ඉතින් කලින් කතා කරා වගේ ChatGPT ප්‍රධානම වාසි තමයි ඔයා මොන ෆීල්ඩ් එකක වුණත් ඔයාට මේකේ වැඩ ගන්න පුළුවන්. මම අර එක්සැම්පල් එක ගත්තා වගේ ඔයා සෝෂල් මීඩියා ෆීල්ඩ් එකේ ඉනකොට ඇඩ් කොපීස් ලියා ගන්න, එතකොට කන්ටෙන්ට් අයිඩියාස් ගන්න මේ වගේ දේවල්ට මේක යූස් කරන්න පුළුවන්. එතකොට ඔයා කන්ටෙන්ට් ක්‍රියේෂන් පැත්තේ ඉන්නවා YouTube කෙනෙක් නම් ඔයාට පුළුවන් මේකෙන් හිතන්නකෝ ඔයා ඩිජිටල් මාකටිං එකෙන් වීඩියෝ එකක් කරනවා කියලා. එතකොට අපි ChatGPT එකෙන් ඇහුවට පස්සේ කොහොමද ඩිජිටල් මාකටිං හරහා වීඩියෝ එකක් කරන්නේ කියලා, ඩිජිටල් මාකටිං කියන ටොපික් එක හරහා වීඩියෝ එකක් කරන්න කියලා ලස්සනට අපිට ස්ක්‍රිප්ට් එක දෙනවා. මෙන්න මේ පොයින්ට්ස් කතා කරන්න, මෙන්න මේ විදිහට කන්ක්ලූඩ් කරන්න, මෙන්න මේ විදිහට සමරික කරන්න කියලා වීඩියෝ එක. එතකොට සම්පූර්ණ ස්ක්‍රිප්ට් එක අපට රයිට් කරගන්න පුළුවන්. ඒතර වෙනම ස්ක්‍රිප්ට් රයිටර් කෙනෙක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයා කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් නම් මම මේ උදාහරණ කිහිපයක් විතරයි ගන්නෙ. ඊට අමතරව ඔයා හිතනවා වෙබ් ඩිසයිනින් පැත්තේ ඉන්න කෙනෙක් නම්, වෙබ් කන්ටෙන්ට් රයිටින් පැත්තේ ඉන්න කෙනෙක් නම් ඔයාට පුළුවන් ආටිකල්ස් ගන්න. උදාහරණ විදිහට අපි කිව්වොත් එයා ඩිජිටල් මාකටිං යන වචන 1500ක ආටිකල් ලියන්න කියලා. එයා තප්පර දෙක තුනකින් මේ ආටිකල් එක හරියටම ලියලා දෙනවා. ග්‍රැමටිකලි සහ ප්ලැගරිසම් වල මම ඔක්කොම චෙක් කරලා බැලුවා. සම්පර්ස් මේවා හරියටම හරි. ඉතින් මේක හිතා ගන්න බෑ අපට. ඒ කියන්නේ එහා පැත්තේ හියුමන් කෙනෙක් ඉඳගෙන වැඩ කරනවා වගේ තමයි දැනෙන්නේ, ෆීල් කරන්නේ, ෆීල් වෙන්නේ. ඉතින් ඔයා මේක තාම try කරලා නැත්නම් අනිවාර්යෙන් try කරන්න. ඒ වගේම තමයි මේ ChatGPT හරහා ඉස්සරහට ගොඩක් දෙනෙක්ගේ රැකියාවලට අවදානමක් තියෙනවා. මම කලින් කතා කරපු ශේෂ්ත්‍ර විතරක් නෙවෙයි, ඔන්ලයින් හැම ෆීල්ඩ් එකකම අනිවාර්යයෙන්ම මේ ChatGPT AI එක හරහා, chatbot එක හරහා ඔයාලා ජොබ් වලට ලොකු තර්ජනයක් තියෙනවා. මොකද හියුමන් කෙනෙක් කරන වැඩ ටිකම ඊට වඩා ගොඩක් ඇකියුරේට්ලි, ගොඩක් ඉක්මනට නොමිලේ මේ ChatGPT කියන එක නොමිලේ එක හෙල්ප් කරන්න තියෙනවා. රුපියලක් අතවලින් charge කරන්නේ නැහැ. ඉතින් නොමිලේ දැනට යූස් කරන්න පුළුවන්. මෙන්න මේ නිසා රැකියා මේ ඔන්ලයින් ෆීල්ඩ් එකේ රැකියා කරන කෙනෙක්ට සමහරවිට ඉස්සරහදී මේ chatbot එක ලොකු තර්ජනයක් වෙන්න පුළුවන්. ඒ වගේම මේ ChatGPT හරහා ඔයාලට සල්ලි උපයන්න පුළුවන්. ඒ ගැන මම සම්පූර්ණ වීඩියෝ එක next week එකේ ඊළඟ සතිය අප්ලෝඩ් කරනවා. කොහොමද මේ ChatGPT use කරලා මාසෙට සැලකිය යුතු මුදල් ප්‍රමාණයක් ඔන්ලයින් හොයන්න කියලා. ඉතින් අපිට 5 එකේ වැඩ කරලා ලොකු මුදලක් ගන්න පුළුවන් මේ ChatGPT වල සපෝට් එකත් අරගෙන. එතකොට content write කරලා පුළුවන්. එතකොට content creation කරලා මම හැම දෙයක් ගැනම ඊළඟ වීඩියෝ කතා කරා. මේ වීඩියෝ එකේදී මට explanation එකක් විතරයි දෙන්න ඕනේ මොකද්ද මේ ChatGPT කියන්නේ සහ කොහොමද ඔයා ChatGPT එක්ක වැඩ කරන්නේ කියන දේ ගැන. ඉතින් එහෙනම් වැඩි විස්තර නැතුව අපි යමු වීඩියෝ එකට. ස්ක්‍රීන් එකටමයි ගිහිල්ලා බලමු කොහොමද මේ ChatGPT එක්ක ඔයා වැඩ කරන්නේ කියලා. right අපි එහෙනම් ChatGPT on කරගෙන බලමු. ඉතින් මම bookmark එකක් දාගෙන තියෙනවා ChatGPT එකට. ඔයාලට යන්න පුළුවන් මෙන්න මේ address එකට. chat.openai.com/chat කියන web URL එකට යන්න. ඉතින් මෙතනදී මුලින්ම ඔයාලට account එකක් හදන්න වෙනවා. ඉතින් ඒක මම පෙන්නන්නේ නැහැ. ලොකු දෙයක් නෙවෙයි. ඔයාලට පුළුවන් ඔයාගේ email එක through sign up වෙන්න. එහෙම නැත්නම් ඔයාලට account එක create කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තමයි අපේ home page එක. අපි chatbot එකත් එක්ක chat කරන. මෙතනින් අපිට කැමති දෙයක් අහන්න පුළුවන්. උදාහරණයක් විදියට මම අහන්න දැන් what is digital marketing කියලා. අපිට කැමති topic එකක් ගන්න පුළුවන්. ඔයාලට පේනවා මෙයාලා තප්පර දෙක තුනක් ඇතුළත මොකද්ද මේ digital marketing කියන්නේ කියන ගැන full idea එකක් දෙනවා. Digital marketing is the use of digital channels and tools to promote of market product and
services කියලා මෙන්න මේ වගේ දිගට දෙනවා. ඉතින් අපි අහමු මේක ෂෝට් කරන්න පුළුවන්ද කියලා. Can you make this shorter? Sure. Right. එයා මේක ඩිජිටල් මාකටිංග් කරලා කලින් පැරග්‍රාෆ් එක ෂෝට් කරලා දුන්නා. තව අපිට මේකෙන් කරන්න පුළුවන් දේවල් ගොඩාක් තියෙනවා. ඊට කෝඩ්ස් ලියන්න පුළුවන්. අපි කියමුකෝ writer code Python code to make calculator කියලා calculator එක හදන්න Python code එක ලියන්න කියලා කිව්වේ. right ඔයාලට පේනවා calculator එක හදන්න Python code එක පවා මෙයා බොහොම ලේසියෙන් ලියලා දෙනවා. ඉතින් අපිට මේක copy කරලා මේවට තියෙන copy code කියලා තියෙනවා. ඉතින් හරි ඉක්මනට හදාගන්න පුළුවන්. ඉතින් මේ වගේ code එකක් ලියනවා බලන්න හිතන්න මිනිහෙක්ට ඒ කියන්නේ සාමාන්‍ය පුද්ගලයාට කොච්චර වෙලාවක් යනවද කියලා. හැබැයි මම කොච්චර ඉක්මනට මේ වගේ code එකක් ලියලා දුන්නද කියලා. ඒ වගේම අපි හිතමු අපේ blog article එකක් ලියන්න ඕනේ. write the blog article with මං කිව්වේ වචන 1500කට ආටිකල් එකක් ලියන්න under the topic of මාකටිං ගැන වචන 1500ක බ්ලොග් ආටිකල් එකක් ලියන්න කිව්වේ. බලමු. right ඔයාලට පේනවා මෙයාලා මාකටිං ගැන මෙතන අනිවාර්ය වචන 1500ක් තියෙනවා. ඒ කියන්නේ කිසිම ඩවුට් එකක් නැහැ. වචන 1500 ලස්සන ආටිකල් එකක් ලියලා දුන්නා. ඉතින් මෙන්න මේ වගේ වැඩ හරි ලේසියෙන් මේක වට කරගන්න පුළුවන්. right එතකොට අපි තාමක් හරියක් නෙමෙයි වචන 1500 ආටිකල් එකක් ලියනවා. මේක SEO friendly grammatically correct plagiarism නැති ආටිකල් එකක්. unique article එකක්. මේක Google එකේ තියෙන එකක් නෙවෙයි. unique article එක. තාමත් ලියනවා. ඔයාලට හිතා ගන්න පුළුවන් වැඩක් ගන්න කෙනෙක්ට මේ chat AI එක, chatbot එක, OpenAI එක, ChatGPT මේ මොකක් හරි use කරලා කොච්චර වැඩක් කරගන්න පුළුවන්ද කියලා තමන්ගේ improvement එකට. අපි තව එකක් අහමුවක් හරි 10 CV tips 10 tips to make attractive CV එක හදන්න attractively tips 10ක් දෙන්න කියලා කිව්වේ. බලමු. එයා ලස්සනට tips 10ක් මෙන්න මේ විදිහට points විදිහට දෙනවා. ඉතින් ඔයාලට මට හිතා ගන්නව බෑ අතට මේක මට දැනෙන්නේ මට feel වෙන්නේ sense වෙන්නේ ඇත්තේ person කෙනෙක් ඉඳලා මට මේ මම අහන දේවල්ට answers දෙනවා වගේ. ඉතින් ගොඩක් lazy වැඩක් ඇත්තට මේක මාර වටිනවා. සමහරවිට මේක ඉස්සරහට තවත් ගොඩක් improve වෙයි. ඔයා මේක දන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම මේක ගැන දැනුවත් වෙන්න. ඔයාගේ දන්නේ නැති යාළුවන්ට මේ වීඩියෝ එක share කරන්න. ඒතර අනිවාර්යෙන් channel එක subscribe කරන්න. මොනවාරි ප්‍රශ්න තියෙනවා පළවෙනි comment කරන්න. ඊළඟ වීඩියෝ එකත් එක්ක අනිවාර්යෙන් දිලින channel එක subscribe කරලා bell icon එක click කරලා notifications on කරලා තියාගෙන ඊළඟ වීඩියෝ එකත් මම කියා දෙනවා මේ ChatGPT පාවිච්චි කරලා කොහොමද ඔයා online earn කරන්න කියලා. මාසෙට සැලකිය යුතු මුදලක් හොයාගන්න කියලා මේ AI tool එක use කරලා. එහෙනම් අද වීඩියෝ නවත්තනවා. හැමෝටම සුබ දවසක්.